Dinuka with Electro. ආයිබෝවන් යාළුවනේ ඔයගොල්ලන්ට. ඉතින් ඔන්න අදත් මම වීඩියෝ එකක් ගෙනාවා. අද වීඩියෝ මම ඔයගොල්ලන්ට ගෙනාවේ ටෝයි ඩ්‍රෝන් කැමරාවක්. මේ කැමරාව සෙල්ලම් ඩ්‍රෝන් එකට එන කැමරාවක්. ඉතින් යාළුවනේ අපි බලමු මේකට මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ මොඩියුල් එක අපිට AliExpress එකෙන් ගන්න පුළුවන්. එක එක විදිහේව තියෙනවා. මෙගාපික්සල් වැඩි ඒවාක් තියෙනවා. මෙගාපික්සල් දෙකේ කැමරාවක් තියෙන මොඩියුල් එකක්. මේකට චිප් එකක් අපිට දාන්න තමයි ඒගොල්ලෝ වෙලා තියෙන්නේ. මෙමරි කාඩ් එකක් අපිට මේකට අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕනේ. මේක රෙකෝඩින් උත් වෙනවා. ඒ රෙකෝඩින් කියන්නේ වීඩියෝ රෙකෝඩින්, ෆොටෝ ගහන්න, ඊට පස්සේ මේක ඔඩියෝ රෙකෝඩින් තියෙනවා. මේකේ වයර් තුනක් එනවා. මේ වයර් තුන එකක් ගන්න එකක් දින කහ පාට වයර් එක. ඒකෙන් තමයි අපි එකපාරක් අපි රින එකට ටච් කරොත් අපි රින අග්‍රේට අපි එකපාරක් තිබ්බොත් ෆොටෝ එකක් වදිනවා. ඒක සේව් වෙනවා මෙමරි කාඩ් එකේ. අපි ඒක දිගටම කහ පාට එක අල්ලගෙන හිටියොත් ටික වෙලාවක් ඊට පස්සේ ඒක වීඩියෝ රෙකෝඩින් වෙනවා. එහෙම තමයි මේ මොඩියුල් එක හදලා තියෙන්නේ. මේ මොඩියුල් එකේ යටින්ම තියෙනවා මයික්‍රෝ USB port එකක්. ඒක ඒගොල්ලෝ පාසලා නැහැ. ඒකෙන් බැටරි charge කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ LED ඉන්ඩිකේටර් එකක් තියෙනවා. ඒකෙන් තමයි ෆොටෝ එකක් වදුනහම එකපාරක් ඉන්ඩිකේට් කරනවා. වීඩියෝ වෙනවා නම් ඒක දිගටම ඉන්ඩිකේට් කරනවා. මුකුත් නැති වෙලාවට ඒක නිවි පත්තු වෙනවා. ඉතින් මේ මොඩියුල් එකේ වැඩි දෙයක් නැහැ. ඔයාලට පුළුවන් මේ මොඩියුල් එක ඔයාගේ ටෝයි ඩ්‍රෝන් එකක් තියෙනවා නම් ඒකට මේක පාවිච්චි කරන්න. ඔයාලට පුළුවන් මේක අත්දැක බලලා මේකෙන් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට අදපත් වෙයි කියලා. ඉතින් යන්න අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම subscribe කරන්න, bell icon tick කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් යාළුවනේ නැවත අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.